විසිපහ දෙක අභ්‍යාසය ඔබත් සමග සාකච්ඡා කරන්නයි මගේ මේ සූදානම. පළවෙනි ගණන එකම වර්ගයේ බල්බ 10ක් ඇති පෙට්ටියක බල්බ 3ක් සදොස් බව නිමල් දකි. නිමල් පෙට්ටියෙන් එකක් අහඹු ලෙසගෙන සදොස් දැයි පරීක්ෂා කොට එය ආපසු නොදමා දෙවැනි බල්බයක් ගනී. රුක් සටහනක දක්වන්න කියනවා සදොස් එකැනෙ දොස් සහිත බල්බ 3ක් තියෙන හින්දා ඔක්කොම බල්බ 10ක් තියෙන හින්දා සදොස් බල්බයක් ලැබීමේ සම්භාවිතාව 10න් 3යි. නිදොස් බල්බයක් ලැබීමේ සම්භාවිතාව 10න් 7යි. පළමු ගැනීම. නමුත් දෙවන ගැනීමේදී පළමුව ගල්නා බල්බය නැවත නොදමා ප්‍රතිස්ථාපනය රහිතව ගන්න නිසා දෙවැනි වතාවේ බල්බ තියෙන්නේ 9යි. සදොස් බල්බයක් පැත්තක තිබ්බා නම් සදොස් බල්බ 3 නෙමෙයි දැන් 2යි. නිදොස් බල්බ 7 එහෙමමයි. නමුත් නිදොස් බල්බයක් ඉවතටගෙන පැත්තක තිබ්බා නම් සදොස් බල්බ 3 එහෙමමයි. නිදොස් බල්බ 7 6ක් බවට පත් වෙනවා. එක් බල්බයක් ගෙන පැත්තක තියෙනවා. සදොස් බල්බයක් අඩු නිසා සම්භාවිතාවය මේ විදිහ වෙනවා. නිදොස් බල්බයක් අඩු නිසා සම්භාවිතාවය මේ විදිහ වෙනවා. සදොස් බල්බයක් ගත්තොත් මෙහෙම වේවි. නිදොස් බල්බයක් ගත්තොත් මෙහෙම වේවි. පළමුව සදොස් බල්බයක් ලැබීම හා දෙවනුව සදොස් බල්බයක් ලැබීම සිද්ධි. යුගලය පරායත්ත වන බව නිමල් පවසයි. එහි සත්‍ය අසත්‍යතාවය ඔව්. පළමු ගැනීම දෙවෙනි ගැනීමට බලපානවා. මොකද පළමු ගැනීමේදී බල්බයක් අඩු වෙනවා. ඒ අනුව තමයි අපේ දෙවන ගැනීම සිද්ධ වෙන්නේ. ඒ නිසා පළමුව ගන්නා බල්බය නැවත නොදමන නිසා දෙවන සිද්ධිය කෙරෙහි පළමු සිද්ධිය බලපානවා. ඒ නිසා සිද්ධි යුගලය පරායත්තයි. රුක් සටහන ඇසුරෙන් පහත දැක්වෙන සම්භාවිතා සොයන්න. බල්බ දෙකම සදොස් සේවා වීම සදොස් සම්භාවිතාව 96යි. එක් බල්බයක් පමණක් සදොස් වීම. එහෙම තැන් දෙකක් අපිට ගන්න පුළුවන්. සදොස් නිදොස් සදොස්. පළමු බල්බය සදොස් දෙවන බල්බය නිදොස්. එහෙම නැත්නම් පළමු බල්බය නිදොස් දෙවන බල්බය සදොස්. සුළු කරොත් අපිට ලැබෙනවා 93යි සම්භාවිතාව. අපි තව ඉදිරියට යමු. යටත් පිරිසෙන් එක් බල්බයක්වත් සදොස් වීම අදහස් කරන්නේ එක් බල්බයක් හෝ ඊට වැඩියෙන් සදොස් වීම. එහෙමනම් සදොස් කියන අත් අපිට ගන්න පුළුවන්. සදොස් නිදොස් ගන්න පුළුවන්. නිදොස් සදොස් ගන්න පුළුවන්. සම්භාවිතාවය අපිට ලැබේවි 90න් 48යි. දෙවෙනි ගණන පාපන්තු කණ්ඩායමක සිටින ඒනම් ක්‍රීඩකයෙක් එක්තරා තරගයකට ක්‍රීඩා කිරීමේ සම්භාවිතාව 4න් 3යි. එහෙමනම් ක්‍රීඩා නොකිරීමේ සම්භාවිතාව 4න් 1යි. ක්‍රීඩකයා එම තරගයට ක්‍රීඩා කළහොත් ජය ලැබීමේ සම්භාවිතාවය 8න් 5යි. එහෙමනම් ජය නොලැබීමේ සම්භාවිතාවය ක්‍රීඩා නොකළොත් 8න් 3 වෙනවා. එනම් ක්‍රීඩකයා මෙම තරගයට ක්‍රීඩා නොකිරීමේ සම්භාවිතාවය ක්‍රීඩා කිරීමේ සම්භාවිතාවය 4න් 3යි. එහෙමනම් ක්‍රීඩා නොකිරීමේ සම්භාවිතාවය 4න් 1යි. ක්‍රීඩකයා මෙම තරගයට ක්‍රීඩා නොකළහොත් ජය ලැබීමේ සම්භාවිතාව. ක්‍රීඩා නොකළහොත් ජය ලැබීම සහ පරාජය වීම සමසේ භව්‍ය වේ. ඒ කියන්නේ සම හැකියාවක් තියෙනවා කියන එක. සමසේ භව්‍ය නිසා
ජය ලැබීමේ සම්භාවිතාවය දෙකෙන් එකයි. එලෙසම පරාජය වීමේ සම්භාවිතාවය දෙකෙන් එකයි. ක්‍රීඩකයා ක්‍රීඩා කිරීම හෝ නොකිරීම පළමු කොටසටත් ජය ලැබීම හෝ නොලැබීම දෙවන කොටසටත් ගෙන නියැදි අවකාශය රුක් සටහනක දක්වන්න. ක්‍රීඩා කිරීමේ සම්භාවිතාවය 4/3යි. ක්‍රීඩා නොකිරීමේ සම්භාවිතාවය 4/1යි. ක්‍රීඩා කළොත් ජය ලැබීමේ සම්භාවිතාවය 8/5යි. ක්‍රීඩා කළොත් පරාජය වීමේ සම්භාවිතාවය 8/3යි. ක්‍රීඩා නොකළොත් ජය ලැබීමේ සම්භාවිතාවය 2/1යි. පරාජය වීමේ සම්භාවිතාවයත් 2/1යි. සමසේ භව්‍ය නිසා. රුක් සටහන ඇසුරෙන් මෙම පාපන්දු කණ්ඩායම තරගයෙන් ජය ලැබීමේ සම්භාවිතාවය සොයන්න. ජය ලැබිය හැකි ආකාර දෙකක් තියෙනවා. ඔහු ක්‍රීඩා කරලා ජය ලබන්නත් පුළුවනි. ඔහු ක්‍රීඩා නොකර ජය ලබන්නත් පුළුවනි. අපි මේක සුළු කරමු. 32න් 15යි 8/1යි. පොදු හරයකට ගත්තොත් මේක 32න් 4 බවට පත් වෙනවා. 32න් 19යි. ක්‍රීඩකයා මෙම තරගයට ක්‍රීඩා කිරීම වඩා වාසිදායක වන්නේ දැයි අපි බලමු. ක්‍රීඩා කළහොත් ජය ලැබීමේ සම්භාවිතාවය 8/5යි. අපිට ගානේ කියනවා. ක්‍රීඩා නොකළහොත් ජය ලැබීමේ සම්භාවිතාවය 2/1යි. ඒ කියන්නේ 8/4යි. 8/5 විශාලයි 8/4ට වඩා. ඒ කියන්නේ මෙන්න මේ සම්භාවිතාවය වැඩි. එහෙමනම් ඒ ක්‍රීඩා කිරීම වාසිදායකයි. ඇයි? ජය ලැබීමේ සම්භාවිතාවය වැඩි. මල්ලක එකම තරමේ ඉදුණු දිවුල් ගෙඩි 4ක්ද නොඉදුණු දිවුල් ගෙඩි 3ක්ද තියෙනවා. නාමලී මින් එක් ගෙඩියක් හාම් ලෙස ගන්නවා. ඉදුණු එකක් නම් එය ආපසු මල්ලට නොදැමා දෙවැන්නක් ගන්නවා. ඉදුලා නම් ආයෙ දාන්නේ නැහැ, තව එකක් ගන්නවා. නමුත් නොඉදුණු එකක් නම් ඒක දාලා තව එකක් ගන්නවා. එතකොට මේ දෙක වෙනස්ව කියන්නේ. නියැදි අවකාශයේ රුක් සටහනක දක්වන්න. පළමු ගැනීම ඉදුණු වෙන්න පුළුවන්, නොඉදුණු වෙන්න පුළුවන්. ඉදුණු 4ක් තියෙන හින්දා ඉදුණු එකක් වීමේ සම්භාවිතාවය 7/4යි. නොඉදුණු එකක් වීමේ සම්භාවිතාවය 7/3යි. ඉදුණු එකක් නම් නැවත දාන්නේ නැහැ. එහෙනම් මේ දියුල් ගෙඩි ගණන 6ක් බවට පත් වෙනවා. එහෙමනම් දෙවන ගැනීමේදී ඉදුණු ගෙඩි 4 ඉදුණු ගෙඩියක් ඉවතට ගත්ත නිසා ඉදුණු ගෙඩි 3ක් වෙනවා. නොඉදුණු ගෙඩි 3 එහෙමමයි. ඉදුණු එකක් ගත්තොත් සම්භාවිතාවය මේ වගේ වේවි. නමුත් නොඉදුණු එකක් ඉවතට ගත්තේ නම් එය ආපහු දානවා. ඒ නිසා අර දියුල් ගෙඩි 7 එහෙමමයි, සම්භාවිතාවය වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් ඉදුණු ගෙඩියක් ගත්තොත් දෙවෙනි ගැනීමේදී සම්භාවිතාවය වෙනස් වෙනවා. නොඉදුණු ගෙඩියක් ගත්තොත් පළවෙනි වතාවේ දෙවෙනි වතාවේ සම්භාවිතාවය වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් පළවෙනි වතාවේ ඉදුණු ගෙඩියක් වීම දෙවෙනි වතාවට බලපානවා. පළවෙනි වතාවේ නොඉදුණු ගෙඩියක් වීම දෙවෙනි වතාවට බලපාන්නේ නැහැ. පළමුව ගත් ගෙඩිය ඉදුණු එකක් වීම සහ දෙවනුව ගත් ගෙඩිය ඉදුණු එකක් වීම. ස්වායත්ත සිද්ධි දෙකකි. නෑ ස්වායත්ත නැහැ. මොකද පළමු ගැනීම ඉදුණු වුණොත් ඒක දෙවෙනි සිද්ධියට බලපානවා. ඒ නිසා ඒක ස්වායත්ත නෙමෙයි, පරායත්තයි. පළමුව ගත් ගෙඩිය නොඉදුණු එකක් වීම සහ දෙවනුව ගත් ගෙඩිය නොඉදුණු එකක් වීම පරායත්තයි නැහැ. පළමුව ගන්නා ගෙඩිය නොඉදුණු එකක් නම් ඒක ආපහු දානවා. ඒ නිසා ඒක දෙවෙනි ගැනීමට බලපාන්නේ නැහැ. ඒ නිසා ඒ දෙක ස්වායත්තයි. රුක් සටහන ඇසුරෙන් පහත දැක්වෙන සම්භාවිතා සොයන්න.
ගත් ගෙඩි දෙකම ඉදුණු වේවා වීම. මෙන්න මේ ඔස්සේ යන්න 7න් 4 ගුණ කිරීම 6න් 3 සම්භාවිතාව 42න් 12යි. දෙවනුව ගත් ගෙඩිය ඉදුණු එකක් වීම. ඒ කියන්නේ නොඉදුණු ඉදුණු කියන අවස්ථාවයි මේ කතා කරන්නේ. ඒකේ සම්භාවිතාව 7න් 3 7න් 4 මෙන්න ඒක. ඒ වගේම තව විදිහකට වෙන්න පුළුවන්. දෙවනුව ගත් ගෙඩිය නොඉදුණු. පළවෙනි එක ඉදිලා දෙවෙනි එක නොඉදුණා වෙන්න පුළුවන්. ඒක තියෙනවා මෙතන. පළවෙනි එකත් නොඉදිලා දෙවෙනි එකත් නොඉදුණු ගෙඩියක් වෙන්න පුළුවන්. ඒක තියෙනවා මෙතන. අපි මේ දෙක සුළු කරමු. මම මෙතනදී අපි කිව්වා සම්භාවිතාවේදී කැපෙන ඒවා කපන්නේ නැහැ, සුළු කරන්නේ නැහැ කියලා. නමුත් මම සුළු කරා මොකද පොදු හරයකට ගන්න ඕනේ නිසා. මෙතන හරය 49යි. මෙතන හරය 49 නෙමෙයි. ඒ නිසයි මම සුළු කරේ. පොදු හරයක් ගන්න නම් මේක 7න් ගුණ කරන්න ඕනේ. 49න් 14 වෙනවා. එකතු කළ විට 49න් 26යි. ගත් ගෙඩි දෙකෙන් එකක් පමණක් ඉදුණු වේවා වීම. එහෙම වෙන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් ඉදුණු නොඉදුණු කියන අවස්ථාව. අනෙක නොඉදුණු ඉදුණු කියන අවස්ථාව. ඉදුණු නොඉදුණු සහ නොඉදුණු ඉදුණු කියන අවස්ථාව. අපි මේක සුළු කරමු. ඉස්සෙල්ලා වගේමයි හරය වෙනස්. 49න් 26යි සම්භාවිතාවය. හතරවෙනි ගණන. මීට ආසන්න ගණනක් මම දීලා තියෙනවා. මගේ වීඩියෝවේ දෙවෙනි වීඩියෝවේ ඔබ බලන්න. කොණ්ඩකටු හිසේ ගසාගෙන ඉන්නවා. ඒවා ගලවලා භාජනයකට දානවා. භාජනයෙන් අරගෙන ආයේ හිසේ ගසා ගන්නවා. මෙන්න මේ ගාන අධ්‍යයනය කරන්න. ඒක මේකට බොහොම ආසන්න ගානක්. සිරිමල්ගේ ගවගාලේ පිරිමි සතුන් 5ක් ගැහැණු සතුන් 15ක් ඔක්කොම 20ක් සිටී. නාදන්ගේ ගවගාලේ පිරිමි දෙන්නෙක් ගැහැණු 8 දෙනෙක් 10 දෙනෙක් සිටී. සිරිමල් හා නාදන් එක් සතෙකු බැගින් හුවමාරු කර ගැනීමට එකඟ විය. පළමුව සිරිමල් අහඹු ලෙස තෝරාගත් සතෙක් නාදන්ට යැවූ පසු නාදන් අහඹු ලෙස තෝරාගත් සතෙක් සිරිමල්ට එවන ලදී. මේ ගවගාලේ ඉන්නේ 10 දෙනයි. නමුත් එක්කෙනෙක් දාලයි ගන්නේ. ඒ නිසා දෙවෙනි ගැනීමේදී මේ ගවගාලේ 11 දෙනෙක් ඉන්නවා. මෙන්න පළමු ගැනීම. පිරිමි ගැහැණු සිරිමල්ගේ ගවගාලේ පිරිමි 5යි ගැහැණු 15යි ඔක්කොම 20යි. පිරිමි සතෙකු ලැබීමේ සම්භාවිතාව 20න් 5යි. ගැහැණු සතෙකු ලැබීමේ සම්භාවිතාව 20න් 15යි. අනෙක් ගවගාලේ 10 දෙනෙක් ඉන්නවා. හැබැයි පිරිමි සතෙක් ගියොත් පිරිමි 2 පිරිමි 3ක් බවට පත් වෙනවා. ගැහැණුවට වැඩි වෙන්නේ නැහැ. සියල්ල 11ක් බවට පත් වෙනවා. ගැහැණු සතෙක් ගෙනිච්චොත් පිරිමි 2 වෙනස් වෙන්නේ නැහැ. ගැහැණු 8 ගැහැණු 9ක් බවට පත් වෙනවා. සතුන් 11ක් බවට පත් වෙනවා. පිරිමි සතෙක් වැඩි වුණොත් නාදන්ගේ ගවගාලෙන් ගෙනීම මේ විදිහට වේවි සම්භාවිතාව. ගැහැණු සතෙක් වැඩි වුණොත් සම්භාවිතාව මේ විදිහට වේවි. හුවමාරු නිසා සිරිමල්ගේ ගවගාලේ පිරිමි සතෙක් අඩුවීම. පිරිමි සතෙක් අඩු වෙන්න නම් පිරිමි සතෙක් ගිහිල්ලා ඒ වෙනුවට ගැහැණු සතෙක් එන්න ඕනේ. පිරිමි සතෙක් ගිහිල්ලා ගැහැණු සතෙක් එන්න ඕනේ. සම්භාවිතාවය 220න් 40යි. හුවමාරුව නිසා සිරිමල්ගේ ගවගාලේ පිරිමි සතෙක් වැඩිවීම එහෙම වෙන්න නම් ගැහැණු සතෙක් ගිහිල්ලා පිරිමි සතෙක් එන්න ඕනේ. ගැහැණු සතෙක් ගිහිල්ලා පිරිමි සතෙක් ආවොත් පිරිමි සතෙක් වැඩි වෙනවා.
හුවමාරුව නිසා ගාල් දෙකෙහි පිරිමි හා ගැහැණු සතුන් ගණන වෙනස් නොවීම. එහෙම වෙන්න නම් ක්‍රම දෙකක් තියෙනවා. එක්කෝ පිරිමි සතෙක් ගිහිල්ලා පිරිමි සතෙක්ම එන්න ඕනේ. එහෙම නැත්නම් ගැහැණු සතෙක් ගිහිල්ලා ගැහැණු සතෙක්ම එන්න ඕනේ. පිරිමි සතෙක් ගිහිල්ලා පිරිමි සතෙක් ආවොත් තිබ්බ විදිහමයි. ගැහැණු සතෙක් ගිහිල්ලා ගැහැණු සතෙක් ආවොත් තිබ්බ විදිහමයි. සමහර විට ගිය සතාම එන එකක් නැහැ. නමුත් අපි මේ කතා කරන්නේ පිරිමි සතුන් ගණන සහ ගැහැණු සතුන් ගණන පිළිබඳවයි. සම්භාවිතාව ඔබට අවශ්‍ය නම් සරල කරන්න පුළුවන්. මේක අත්‍යවශ්‍ය පියවරක් නෙමෙයි. ගාන නැවතත් වෙනස් කරනවා. ඉහත විස්තර කර ඇති ආකාරයට නොව වෙනත් ආකාරයකට ඔවුන් දෙදෙනා සතුන් හුවමාරු කළය. සිරිමල් හා නාදන් තම ගාල්වලින් සතෙකු බැගින් අහඹු ලෙස තෝරාගෙන මිත්‍ර අබ්දුල්ගේ නිවසට ගොස්. එහිදී සතුන් දෙදෙනා හුවමාරු කර ගෙන නව ගාල්වලට මුදා හැරියේ නම් එම සසම්භාවි පරීක්ෂණයට අදාළව ඉහත කොටසේ අසා ඇති සම්භාවිතා සොයන්න. මේක මෙච්චර මේ පොඩ්ඩක් පැටලෙන සුළුයි අපිට මේ තව කෙනෙක් මේකට එකතු වෙනවා. අබ්දුල් ගැන පැත්තක තියන්න. මෙහෙම හිතන්න. සිරිමල් සතෙක් ගෙනහිල්ලා නාදන්ගේ ගාලට දැම්මේ නැතුව දාන්න කලින් නාදන්ගේ ගාලෙන් සතෙක් ගේනවා. එහෙනම් නාදන්ගේ ගාලේ හිටිය 10 දෙනා වෙනස් වෙන්නේ නැහැ. 10 දෙනාගෙන් තමයි ගේන්නේ. එහෙමනම් රුක් සටහන මේ ආකාරයට වේවි. සිරිමල්ගේ ගාලේ පිරිමි 5යි ගෑනු 15යි. නාදන්ගේ පිරිමි 2යි ගෑනු 8යි. පළමුව ගෙනියන සතා මේ ගවගාලට නොදා දෙවැන්නා ගන්න නිසා මේ සම්භාවිතාවය වෙනස් වෙන්නේ නැහැ. පළමු ක්‍රියාව දෙවෙනි ක්‍රියාවට බලපාන්නේ නැහැ, ස්වායත්තයි. හුවමාරුව නිසා සිරිමල්ගේ ගාලේ පිරිමි සතෙක් අඩුවීම. පිරිමි සතෙක් ගිහිල්ලා ගෑනු සතෙක් එන්න ඕනේ. සම්භාවිතාවය 240යි. හුවමාරුව නිසා සිරිමල්ගේ ගාලේ පිරිමි සතෙක් වැඩිවීම. ගැහැණු සතෙක් ගිහිල්ලා පිරිමි සතෙක් එන්න ඕනේ. සම්භාවිතාවය 230යි. හුවමාරුව නිසා ගාල් දෙකෙහි පිරිමි හා ගැහැණු සතුන් ගණන වෙනස් නොවීම. ක්‍රම දෙකකට වෙන්න පුළුවන්. පිරිමි සතෙක් ගිහිල්ලා පිරිමි සතෙක් ආවොත් හෝ ගැහැණු සතෙක් ගිහිල්ලා ගැහැණු සතෙක් ආවොත් සතුන් ගණන ගැහැණු පිරිමි සතුන් ගණන වෙනස් වෙන්නේ නැහැ. X හා Y යනු එකම රෝගයක් සඳහා දෙනු ලබන සඵලත්වයෙන් පිළිවෙලින් සඵලත්වය යනු සාර්ථක වීමේ සම්භාවිතාව 90% වූ ඖෂධ දෙකක්. එක් ඖෂධයකින් පසු සුව නොවුනොත් පමණක් අනෙක් ඖෂධය දෙනවා. එයද සාර්ථක නොවුනොත් ශල්‍ය කර්මයට භාජනය කරනවා. මේක මගේ දෙවන වීඩියෝවේ තිබ්බ ගමට කොටියෙක් එනවා කියන ගානත් එක්ක සංසන්දනය කරන්න. ඒකෙදි මම කියනවා උගුලට අහු නොවුනොත් වෙඩි තියනවා කියලා. මේක කියන්නේ එක බේතක් සාර්ථක නොවුනොත් අනෙක් බේත දෙනවා කියලා. මේ ගානේ පුංචි පැටලීමක් අපිට තියෙනවා. ඒ තමයි කොයි බේතද ඉස්සෙල්ලා දෙන්නේ කියලා මේ ගානේ සඳහන් වෙන්නේ නැහැ. අපි හිතමු මෙන්න මේ බේත ඉස්සෙල්ලා දෙනවා කියලා. X බේත ලබා දුන්නොත් සුව වීමේ සම්භාවිතාව 90%යි, සුව නොවීම 10%යි. ඔබ දන්නවා සුව වුණොත් Y බේත දෙන්න ඕනේ නැහැ. සුව නොවුනොත් Y බේත දෙන්න ඕනේ. Y බේතෙන් සුව වීමේ සම්භාවිතාව 80%යි. එහෙනම් සුව නොවීම 20%යි.
මෙන්න මේ පාරේ ගියොත් ඒ කියන්නේ පළවෙනි බේතිනුත් සුව වුණේ නැත්නම් දෙවෙනි බේතිනුත් සුව වුණේ නැත්නම් මෙතනින් එහාට තමයි ශල්‍ය කර්මය තියෙන්නේ. හැබැයි ඒක අපේ ගණනට අදාළ නැහැ. ඖෂධ වර්ග දෙකම ලබා දීමෙන් පසු රෝගිය සුව වීමේ සම්භාවිතාව. ඖෂධ දෙකම දීලා හොඳ වෙලා නැහැ. ඒ කියන්නේ දෙකම දීලානේ. පළවෙනි ඖෂධෙත් දීලා දෙවෙනි ඖෂධෙත් දීලා. එහෙමනම් පළවෙනි එකෙන් හොඳ වුණේ නැත්තන්නේ දෙවෙනි එක දෙන්නේ. එහෙමනම් ඔය මෙන්න මේ පාර ගැනයි කතා කරන්නේ. පළවෙනි එකෙන් සුව වෙලා නැහැ. දෙවෙනි එකෙන් සුව වෙලා තියෙනවා. සුව නොවීම, සුව වීම. ඖෂධ දෙකම දීලා හොඳ වෙලා. ඖෂධ දෙකම දීලා හොඳ වෙලා නම් දෙවෙනි එකෙන් තමයි හොඳ වෙලා තියෙන්නේ. මොකද පළවෙනි එකෙන් හොඳ වුණා නම් දෙකම දෙන්න ඕනේ නැහැ. සම්භාවිතාව මෙන්න. ඔබට අවශ්‍ය නම් සරල කරන්නට පුළුවනි. රෝගියෙක් ශල්‍ය කර්මයකට යොමු කිරීමට සිදුවීමේ සම්භාවිතාව. එහෙම වෙන්නේ මේ දෙකම අසාර්ථක වුණොත්. එහෙමනම් එම සම්භාවිතාව මේක ගුණ කිරීම සුව නොවීම, සුව නොවීම. මෙන්න සම්භාවිතාවය ඔබට අවශ්‍ය නම් සරල කරන්නට පුළුවනි. 6 වෙනි ගණන ආයතනයක සේවය කරනු ලබන ලිපිකාර තනතුර හා කම්කරු තනතුර දරන්නන්ගේ පිමිතිරි බව, මේ කියන්නේ ගැහැණු පිරිමි බව පහත වගේ දැක්වෙනවා. ලිපිකරු පිරිමි 5යි, ගැහැණු 8යි, කම්කරු ගැහැණු 2යි, සමා වෙන්න පිරිමි 2යි, ගැහැණු 1යි. පිරිමි ඉන්නවා 7ක් ඔක්කොම, ගැහැණු ඉන්නවා ඔක්කොම 9ක්. ලිපිකරු ඉන්නවා 13ක්, කම්කරු ඉන්නවා 3ක් එකතුව. මේ වගේ ගානකදී සිංහල භාෂාවත් එක්ක අපිට පුංචි ගැටලු තියෙනවා. ලිපිකරු කියන වචනයෙන් ගැහැණු පිරිම දෙකොටසම හඳුන්වනවා. කම්කරු කිව්වහම ගැහැණු පිරිමි දෙකටම අපි කම්කරු කියන වචනේ පාවිච්චි කරනවා. මෙන්න මෙතන පුංචි පැටලැවිල්ලක් තියෙනවා අපිට. අපි බලමු උත්තර දෙන්න. මෙම ආයතනයෙන් අහඹු ලෙස තෝරාගත් අය. ඔබට පේනවා ආයතනයේ 16 දෙනෙක් ඉන්නවා. කම්කරු තනතුරක් දරන්නෙක් වීමේ සම්භාවිතාව. කම්කරු තනතුරු දරන 3 දෙනෙක් ඉන්නවා. ඒක හින්දා සම්භාවිතාව 16න් 3යි. ඔක්කොම 16යි. කම්කරු 3යි. මෙතන කම්කරු කියන එකෙන් අදහස් කරනවා ඇත්තේ ගැහැණු පිරිමි දෙගොල්ලොම. මෙම ආයතනයෙන් අහඹු ලෙස තෝරාගත් අයෙක් ලිපිකාරිනියක වීමේ. එහෙනම් පැහැදිලිවම ගැහැණු ලිපිකාරිනියක්. ලිපිකාරිනියෝ අපිට ඉන්නවා 8 දෙනෙක්. ඔක්කොම ඉන්නේ 16යි. ඒකින්ද සම්භාවිතාව 16න් 8යි. ගැහැණු අයෙකු විනිනම් එය කම්කරු තනතුර දරන්නෙකු වීමේ. ගැහැණු අයෙකු වුණිනම් එහෙම කිව්වහම අපි තෝරගන්නේ 16න් නෙමෙයි මෙන්න මේ ගැහැණු ගොඩෙන්. ගැහැණු අයෙකු වුණිනම් ගැහැණු කෙනෙක් වෙලා ඉවරයි. එහෙනම් මේ 9න් තමයි අපි ගන්නෙ. සියල්ල ගන්නෙ නැහැ. ගැහැණු පිරිමි දෙගොල්ලම තමයි 16. කම්කරු ඉන්නේ එකයි. එහෙනම් කම්කරු තනතුරක් දරන්නෙකු වීම 9න් එකයි. මෙම ආයතනයෙන් අහඹු ලෙස ලිපිකාර තනතුර දරන්නෙකු හා කම්කරු තනතුර දරන්නෙකු දෙන්නෙක් තෝරා ගනි. අපි අඳිමු. ලිපිකරු තෝරගන්නකොට ලිපිකරු ඉන්නවා 13ක්. මේ තියෙන එකතුව 13යි. 5ක් පිරිමි 8ක් ගැහැණු. කම්කරු ඉන්නවා 3ක්. එකතුව පිරිමි 2යි ගැහැණු 1යි. 3න් 2යි 3න් 1යි. රුක් සටහනක දැක්වුවා. පළවෙනි ක්‍රියාව දෙවෙනි ක්‍රියාවට බලපාන්නේ නැහැ. ඒ ඇසුරෙන් තෝරාගත් දෙදෙනා අතරින්
එක් අයෙක්වත් පිරිමි අයෙකු වීමේ. එහෙමනම් අපිට මේ පිරිමි කියන අවස්ථාව ගන්න පුළුවන්. පිරිමි ගැහැණු කියන අවස්ථාව ගන්න පුළුවන්. ගැහැණු පිරිමි කියන අවස්ථාව ගන්න පුළුවන්. එක් අයෙක්වත් පිරිමි වීමේ සම්භාවිතාව 39න් 31යි. මෙතනදී මතක තියාගන්න ලිපිකරු තෝරගන්නේ ගැහැණු පිරිමි වෙන්න ලිපිකරුවන් අතරින්. එතන 13යි ඉන්නේ. කම්කරු තෝරගන්නේ අර 3 දෙනා අතරින්. එතකොට එතන 3 දෙනයි ඉන්නේ. 7 වෙනි ගණන පෙට්ටියක එකම තරමේ සුදු බෝල දෙකක්, කළු බෝල එකක්, අහඹු ලෙස බෝලයක් ඉවතටගෙන ඒක ඉවත දමලා තව එකක් ගන්නවා. ආයෙත් දෙවෙනි වර තව එකක් ගන්නවා. සම්භාවිතාවයේ පුංචි ගැටලුවක් තියෙනවා. ගැටලුවක් නෙමෙයි, පොඩි වෙනස් තැනක්. බෝල 3යි තිබුණේ. සුදු එකක් ඉවත් කරාම සුදු දෙක සුදු එකක් බවට පත් වෙනවා. සුදු එකක් ඉවත් කරා කියලා කළු වෙනසක් වෙන්නේ නැහැ. කළුත් එකක් බවට පත් වෙනවා. දැන් තියෙන්නේ 2යි, 2කින් 1යි. පළමු වර කළු බෝලයක් ඉවත් කරොත් කළු තියෙන්නේ එකම එකයි. ඊළඟ පාර ස්ථීරවම සුදු බෝලයක් ලැබෙන්න ඕනේ. ඒ කියන්නේ 2කින් 2ම සුදු. යම් දෙයක් ස්ථීරවම සිදුවේ නම් සම්භාවිතාවය එකයි. 2කින් 2 දාන්නේ නැතුව මම එක දැම්මා. යම් දෙයක් වෙන්නෙම නැත්නම් ආයිසරයක් කළු බෝලයක් ලැබෙන්නම බෑ. සම්භාවිතාවය 0යි. 2කින් 0 දාන්නේ නැතුව මම 0 දැම්මා. අඩු තරමින් එකක්වත් සුදු බෝලයක් වීමේ සම්භාවිතාවය. සුදු කියන අවස්ථාව ගන්න පුළුවන්. සුදු කළු කියන අවස්ථාව ගන්න පුළුවන්. කළු සුදු කියන අවස්ථාව ගන්න පුළුවන්. 3න් 3යි සම්පූර්ණ එකයි, සම්භාවිතාවය එකයි. ඒ කියන්නේ වෙනවාමයි. අපි චුට්ටක් කල්පනා කරොත් කළු බෝල තියෙන්නේ එකයි. කළු බෝල දෙකක් කොහෙත්ම ලැබෙන්න බෑ. එහෙමනම් අනිවාර්යයෙන්ම එකක් සුදු වෙන්න ඕනෑමයි. එහෙනම් අඩු වශයෙන් එකක්වත් සුදු වීමේ සම්භාවිතාවය එකයි. ස්ථීරවම එහෙම වෙනවා. එනම් පෙට්ටියක එකම ප්‍රමාණයේ හැඩේ නිල් පබළු 3ක් තියෙනවා. රතු පබළු 2ක් තියෙනවා. B නම් පෙට්ටියේ නිල් පබළු 4යි රතු පබළු 5ක් තියෙනවා. A පෙට්ටියේ පබළුවක් ගෙන B පෙට්ටියට දානවා. B පෙට්ටියේ පබළුවක් ගෙන A පෙට්ටියට දානවා. මේ නැවතත් A පෙට්ටියට දානවා කියන එක අපේ ගණනට අදාළ කාරණයක් නෙවෙයි. මෙන්න A පෙට්ටියෙන් ගැනීම මේක අර නාදන්ගේ ගවගාලේ ගණන, එහෙම නැත්නම් මගේ වීඩියෝවේ තිබ්බ කොණ්ඩ කට්ටක් ගැලවීමේ ගණනට සමානයි. නිල් හෝ රතු ලැබෙන්න පුළුවන්. නිල් ලැබීමේ සම්භාවිතාව A පෙට්ටියෙන් 5න් 3යි. රතු ලැබීම 5න් 2යි. B පෙට්ටියේ පබළු තියෙන්නේ 4යි 5යි 9යි. හැබැයි එකක් දාන හින්දා ඒක 10ක් බවට පත් වෙනවා. නිල් පබළු තිබුණේ 4යි. නමුත් නිල් පබළුවක් දැම්මොත් ඒක නිල් පබළු 5ක් වෙනවා. රතු පබළු 5ක් තිබුණා. ඒ 5 එහෙමමයි. එහෙමනම් නිල් පබළුවක් B පෙට්ටියට දැම්මොත් ඒකේ තියෙන්නේ නිල් 5යි රතු 5යි. එහෙනම් B පෙට්ටියෙන් ගැනීමේ සම්භාවිතාවය මේ ආකාරයෙන් වේවි. රතු පබළුවක් B පෙට්ටියට දැම්මොත් B පෙට්ටියේ රතු තිබුණේ 4යි. නිල් තිබුණේ 4යි. නිල් 4 4මයි. රතු තිබුණේ 5යි. ඒ 5 6ක් බවට පත් වෙනවා. එතකොට B පෙට්ටියට එහෙම නැත්නම් A පෙට්ටියෙන් රතු පබළුවක් ගත්තොත් B පෙට්ටියේ රතු පබළුවක් වැඩි වෙනවා. නිල් 4 4මයි, වෙනස් වෙන්නේ නැහැ. රතු 5
රතු 6ක් බවට පත් වෙලා 10න් 4යි 10න් 6යි. මෙන්න සම්භාවිතාවය. එවිට ඒ පෙට්ටියේ පබළු වල වර්ණ සංයුතිය වෙනස් නොවීම ඒ කියන්නේ ක්‍රම දෙකකට වෙන්න පුළුවන්. නිල් එකක් ගිහිල්ලා නිල් එකක් එන්න පුළුවන් මේ විදිහට හෝ රතු එකක් ගිහිල්ලා රතු එකක් ආවොත් ඒත් සංයුතිය වෙනස් වෙන්නේ නැහැ. එක්තරා මහාවිද්‍යාලයක 11 ශ්‍රේණියේ සමාන්තර පන්ති 3ක් ඇත. මෙම පන්ති 3 ශිෂ්‍ය සංඛ්‍යා 2ට 2 3 අනුපාතයට ඉන්නවා. ඒ කියන්නේ 2යි 2යි 4යි 3යි 7යි 7න් 2ක් ඉන්නේ එක පන්තියක. තව පන්තියක 7න් 2ක් ඉන්නවා. තව පන්තියක 7න් 3ක් ඉන්නවා. පන්ති 3ට උගන්වන ABC කියලා ගුරුවරු 3 දෙනෙක් ඉන්නවා. ඒ ගුරුවරයා ඉගැන්වුවොත් 90ක් සමත් වෙනවා 10ක් අසමත් වෙනවා. B ගුරුවරයා ඉගැන්වුවොත් 80ක් සමත් වෙනවා 20ක් අසමත් වෙනවා. C ගුරුවරයා ඉගැන්වුවොත් 60ක් සමත් වෙනවා 40ක් අසමත් වෙනවා. නමුත් ඔබට පේනවා ඇති වැඩි ශිෂ්‍ය සංඛ්‍යාවක් යන්නේ C ගුරුවරයා ළඟට කියලා. මේ ගණන ඔබ සංසන්දනය කරන්න මම මගේ වීඩියෝවේ ගානක් දීලා තියෙනවා දෙවෙනි වීඩියෝවේ ගවි මහත්තයෙක් ළඟ පුතු 3 දෙනෙක් ඉන්නවා පුතු 3 දෙනාට බිත්තර වී බෙදා දෙනවා කියලා. ඒ ගානයි මේ ගානයි ඔබ සංසන්දනය කරලා බලන්න. ඉහත පිළිතුර මත සමත් ප්‍රතිශතය තක්සේරු කරන්න. එම විදුහලේ 11 ශ්‍රේණියෙන් අහඹු ලෙස තෝරා ගන්නා සිසුවෙකු විභාගයෙන් සමත් අයෙකු වීමේ සම්භාවිතාව සොයන්න. මේකෙදී ඉස්සෙල්ලාම මේ ශිෂ්‍යයෝ පන්ති 3ට වෙන් වෙනවා. යම්කිසි ශිෂ්‍යයෙක් ඒ ගුරුවරයා ළඟට යෑමේ සම්භාවිතාව 7න් 2යි. B ගුරුවරයා ළඟට යෑමේ සම්භාවිතාවයත් 7න් 2යි. C ගුරුවරයා ළඟට යෑමේ සම්භාවිතාව 7න් 3යි. මොකද ශිෂ්‍යෝ බෙදිලා තියෙන්නේ 2ට 2ට 3 අනුපාතයට. ඒ ගුරුවරයා ළඟට ගියොත් සමත් වීමේ සම්භාවිතාව 90යි. එහෙනම් අසමත් වීම 10යි. B ගුරුවරයා ළඟට ගියොත් සමත් වීමේ සම්භාවිතාව 80යි. අසමත් වීමේ සම්භාවිතාව 20යි. C ගුරුවරයා ළඟට ගියොත් සමත් වීමේ සම්භාවිතාව 60යි. අසමත් වීමේ සම්භාවිතාව 40යි. එහෙනම් සමත් වීම සිදුවිය හැකි ආකාර 3ක් තියෙනවා. ඒ ගුරුවරයා ළඟට ගිහින් සමත් වෙන්න පුළුවන්. මෙන්න ඒක. B ගුරුවරයා ළඟට ගිහින් සමත් වෙන්න පුළුවන්. මේ ඒක. C ගුරුවරයා ළඟට ගිහිල්ලා සමත් වෙන්න පුළුවන්. මේ තියෙන්නේ ඒක. මේක අපි සුළු කරමු. අපිට ලැබෙනවා 700න් 520ක සම්භාවිතාවයක් තියෙනවා මේ පාසලේ ශිෂ්‍යෙක් සමත් වෙන්න. ඉහත කොටස මත සමත් වීමේ ප්‍රතිශතය සමත් වීමේ සම්භාවිතාව අපි හෙව්වා. ප්‍රතිශතයක් බවට පත් කරන්න නම් 100න් ගුණ කරලා ප්‍රතිශත ලකුණ දාමු. 0.2 නම් කැපෙනවා. නමුත් 527න් බෙදෙන්නේ නැහැ. ඒ නිසා අපේ පිළිතුර 74යි 7න් 2යි 100ට. එහෙමනම් ස්තුතියි මගේ පාඩමට සහභාගී වුණාට. ඊළඟ පාඩමේදී අපි නැවත හම්බ වෙමු.